You are watching Educational Broadcasting Channel. අයිබෝන් හොඳයි පුතාලා මම ඊයේ පාඩමේ තේරුම් කරලා දුන්නා මූලික සටහන් පොත් ගැන කතා කරලා මූලික සටහන් පොත් කියන්නේ මොකක්ද මූලික සටහන් පොතේ අවශ්‍යතාව මොකක්ද මූලික සටහන් පොතකට අවශ්‍ය කරන්නා වූ මූලාශ්‍ර ලේඛන මොනවද කියන මම පැහැදිලි කරා අද මම කියලා දෙනවා මූලාශ්‍ර ලේඛනවල ප්‍රයෝජන මොනවද කියලා හරියට එකක් තමයි ගනුදෙනුවට අදාළ ආරම්භක ලියවිල්ලක් වීම ගනුදෙනුවට අදාළ ආරම්භක ලියවිල්ලක් වීම තමයි මූලාශ්‍ර ලේඛනයේ ප්‍රයෝජනයක් අපිට තියෙන්නේ. ඒ කියන්නේ ඕනෑම ගනුදෙනුවක සටහන් කරනකොට එකී ගනුදෙනුව සම්බන්ධයෙන් අපිට අවශ්‍ය වන්නා වූ ආරම්භක ලියවිල්ලක් තියෙන්න බෑ. ලියවිල්ලක යමක් තියෙන්න බෑ. මෙන්න මේ ලියවිල්ල තමයි මූලාශ්‍ර ලේඛනය. එහෙමනම් අපිට මූලික ප්‍රයෝජනයක් තමයි ආරම්භක ලියවිල්ලක් වීම. දෙවැනි එක ගනුදෙනුව සනාථ කිරීමට සාක්ෂියක් වීම. දැන් අපිට ගනුදෙනුවක් කරනකොට මම කලින් දවසේ පාඩේ පුතාලට කියන්නේ නැති අපි භාණ්ඩයක් මිලදී ගන්නවා යම් ආයතනයකින්. ඒ භාණ්ඩය සම්බන්ධයෙන් අපිට යම්කිසි කාල සීමාවක් දෙනවා. එකී කාල සීමාව තුළ භාණ්ඩය සම්බන්ධයෙන් දෝෂයක් ඇති වුවහොත් අපිට මේ මිලදීගත් ආයතනකින් කියන්න ඕනේ අපි ගත්තේ ඔයගොල්ලන්ගෙන් තමයි කියලා. අපි කටවචනින් කිව්වට මේක පිළිගැනීම අපහසු නිසා ලිඛිත සාක්ෂියක් වෙනවා අපිට අපි ළඟ තියෙන අර ලියවිල්ල. තේරුණාද? එතකොට මෙන්න මේ ගඳින සිද්ධ වුණේ මෙන්න මේ දවසේ අපි ණයට භාණ්ඩ මිලදී ගත්තා. අපිට ළඟ තියෙන ගැනීම ඉන්වොයිසියක්. ගැනීම ඉන්වොයිසිය තියෙනවා රුපියල් 50000ක් කියලා. අපි අරගෙන තියෙන්නේ 5000ක බඩු. රුපියල්ලුව. නමුත් අපිට ලියවිල්ලක් තියෙනවා නම් අපිට ඔප්පු කරලා කියන්න පුළුවන් මෙන්න අපේ මිලදීගත් ප්‍රමාණය. මෙන්න අපේ ණයටගත් ප්‍රමාණය. ඒක නිසා ගනුදෙනුව සනාථ කිරීමට සාක්ෂියක් වෙන අපිට මේ මූලාශ්‍ර ලේඛනය. ගනුදෙනුව සම්බන්ධව අතිරේක තොරතුරු ලබාගත හැකි වීම. ඒක හරිනේ. දැන් පුතාලා බලන්න අපි මූලික පොත්වල සටහන් කරන්නේ අපේ ගනුදෙනුව සිදු ගනුදෙනුවත් එහි වටිනාකමත් පමණයිනේ. හරිද? එකී භාණ්ඩයේ සියලු තොරතුරු ටික අපිට අඩංගු වෙනවන්නේ මූලාශ්‍ර ලේඛනය තුළ. දැන් සම්පූර්ණ උදාහරණයක් කිව්වොත් එහෙම අපිට ගැනෝ රුපියල් 30000යි. අපි උක සටහන් කරන්නේ මුදල් පොතේ බැර කිරීමක් සහ ගැනුම් ගිණුමේ හර කිරීමක් හැසින්. හරිද? අපි සටහන් කරන්නේ එච්චරයි. නමුත් අපි මෙලදී ගත්තේ කොච්චර ප්‍රමාණයද මොන ආකාරයේ බඩුද මේකේ තියෙන ප්‍රශ්න මොනවාද තොරතුරු මොනවාද සියල්ල අපේ අර වවුචරය තුළ අඩංගු වෙලා තියෙනවා. එතකොට අපිට එකී භාණ්ඩය සම්බන්ධයෙන් කිසිදු ගැටලුවක් මතුවෙන්නේ නැහැ. මොකද අතිරේක තොරතුරු සියල්ලම අපේ මූලාශ්‍ර ලේඛනය තුළ අඩංගු වෙන නිසා. ඒක නිසා ඒකත් ලොකු ප්‍රයෝජනයක් වෙනවා. තව එකක්. මූලික පොත්වල සටහන් කිරීමට සහාය වෙනවා. හරිනේ. අපි මූලික පොත් සටහන් කරනකොට අපි
ඔයගේ මූල්‍යස්ථ ඒකනේ බලා ගන්න එපාය. ලදුපත්, ගෙවුම් වවුචරය, බැංකු තැන්පත් කුවිතාංශ, බැංකු ගෙවුම් වවුචර, සුළු මුදල් වවුචර, ගැනීම් ඉන්වොයිස්, විකුණුම් ඉන්වොයිස්, ජර්නල් වවුචර මේ සියල්ල අපි ළඟ රැස් කරගෙන ඒ තුලින් තමයි අපි සටහන් කරන්නේ මූලික සටහන් පොත්වල. ඒක නිසා ඒවා සටහන් කරන්නට අපිට ලොකු සහායක් දෙනවා අපිට මෙන්න මේ ප්‍රයෝජන ටික. තව එකක්. වගකිව යුතු ආකාරයට සකස් කිරීම. ඒ හැම මූල්‍යංශ ලේඛනයක්ම පුතා යම් කිසි නිලධාරියෙක් නැත්නම් බලධාරියෙක් තමන්ගේ අත්සන යොදා අවසන්. එතකොට එකී ගණිතනු සම්බන්ධයෙන් යම් නීතිනේ වගකීමක් බැඳීමක් අපිට මේ ලේඛනය තුළ තියෙනවා. ඒ නිසා ඒ භාණ්ඩ විකිණීම හෝ ගැනීම සහ සියලු කටයුතු සම්බන්ධයෙන් වගකීම පැවරිය හැකි අයෙක් අපිට මේ තුළ ඉන්නවා. ඒ නිසා භාණ්ඩයේ අනන්‍යතාවය, නිවැරදිභාවය, නීත්‍යානුකූලව රකින්නත් මේක අපිට වැදගත් වෙනවා. එහෙමනම් මම කිව්වා මූල්‍යස්ථ ලේඛන ප්‍රයෝජන කීපයක්. එකක් තමයි ගණිතයට අදාළ ආරම්භක ලේවිල්ලක් වීම, ගණිතනු සනාථ කිරීම සාක්ෂියක් වීම, ගණිතනු සම්බන්ධව අතිරේක තොරතුරු ලබාගත හැකි වීම, මූලික පොත්වල සටහන් කිරීමේ සහාය වීම, වගකීම් ආකාරයට සකස් කිරීම. පැහැදිලි? එහෙම නැත්නම් අපිට පැහැදිලි මම මොකක්ද කියලා දුන්නා මූල්‍යස්ථ ලේඛන කියන්නේ මොකක්ද? ඒකේ අවශ්‍යතාව මොකක්ද? ඒකේ අපිට තියෙන ප්‍රයෝජන මොනවද කියලා පුතාලට මම පාඩමේදී පැහැදිලි කරලා දෙනවා. හරි. අපි ඊළඟ පාඩම මුදල් පොත හා සුළු මුදල් පොත මම මුලින්ම කතා කරන්නම් පුතාට මුදල් පොත සම්බන්ධයෙන්. මුදල් පොත. මොකක්ද මුදල් පොත කියන්නේ? ව්‍යාපාරයක මුදලින් සිදුවන ගනුදෙනු සටහන් කරන මූලික පොත තමයි මුදල් පොත කියලා කියන්නේ. හොඳට මතක තියාගන්න ව්‍යාපාරයක මුදලින් සිදුවන ගනුදෙනු සියල්ල සටහන් කරන මූලික පොත තමයි මුදල් පොත කියන්නේ. වැදගත්ම වචනේ තමයි මුදලින් සිදුවන ගනුදෙනු. මුදලින් සිදුවන ගනුදෙනු දෙකත් වචනේ මේකයි. මුදල් පොතක සටහන් කරන්නේ මුදල් ලැබීම මුදල් ගෙවීම පමණයි. අපි සරල උදාහරණයක් කියමුකෝ. රක්ෂණ ගාස්තු ගෙවුවා. මුදලින් පිට වෙන නිසා මුදල් පොතේ සටහන් කරනවා. කමල්ගෙන් මුදල් ලැබුණා. මුදල් ලාච්චුට මුදල් ලැබුණු නිසා මුදල් පොත සටහන් කරනවා. අමරසිරි සමාගමෙන් භාණ්ඩ ණයට ගත්තා. භාණ්ඩ ණයට ගත්තහම ව්‍යාපාරයට භාණ්ඩ ලැබුණට මොකද මුදල් වලට මුකුත් බලපෑමක් උනේ නැහැ. ණයට භාණ්ඩ ගත්ත නිසා මුදල් වලට බලපෑමක් උනේ නැහැ. මුදල් ලාච්චුට හානියක් සිදු වෙන්නේ නැහැ. අන්න ඒක අපි සටහන් කරන්නේ නැහැ. මොකද හේතුව මුදලින් සිදුණු ගනුදෙනුවක් නොවන නිසා. හරිද? ජයන්තට භාණ්ඩ ණයට වික්කා. භාණ්ඩ ණයට විකුණුවහම ව්‍යාපාරයේ භාණ්ඩ තුනක් ඉවත් වුණා මිසක් මුදල් ලාච්චුවට වෙච්ච දෙයක් නෑ. එකතු වීමක් සිදු වුණේ නෑ. මුදලින් සිදු නැති නිසා
මුදල් ලාච්චුවට මුකුත් බලපෑමක් නොවන නිසා අන්න ඒක අපි මුදල් පොතේ සටහන් කරන්නේත් නැහැ. අන්න ඒක වැදගත් වචන කියලා කිව්වේ ව්‍යාපාරික මුදලින් සිදුවන ගනුදෙනු සටහන් කරන මූලික පොත තමයි මුදල් පොත කියලා අපි අදහස් කරන්නේ. පැහැදිලි? right. දැන් එතකොට ව්‍යාපාරයට මුදල් ලැබී කොටස් දෙකක් මම මුදලින් සිදුවන ගනුදෙනු කිව්වොත් මුදල් ලැබීම් තියෙනවා මුදල් ගෙවීම් තියෙනවා. මුදල් ලැබීම ව්‍යාපාරයකට මුදල් ලැබෙන මාර්ග මොනවද? එකක් තමයි අයිතිකරු ප්‍රාර්ථනය දීම. අයිතිකරු ප්‍රාර්ථනය දීම. අයිතිකරු ප්‍රාර්ථනය යෙදුවාම ව්‍යාපාරයේ මුදල් ලාච්චුවට මුදල් ලැබෙනවනේ. ඒක නිසා මුදල් පොතේ සටහන් වෙනවා. අන්න මුදල් ලැබීම. අනිත් එක අත්පිට විකුණුම. පුතා විකුණුම ගත්තත් කොටස් දෙකයි අත්පිට විකුණුම සහ ණයට විකුණුම. ණයට විකුණුම මම ඉස්සෙල්ලා කිව්වා මුදල් සඳහන් කරන්නේ නෑ. හේතුව එකී අවස්ථාවේදී මුදල් ලැබුණේ නැති නිසා. අත්පිට විකුණුවාම අපිට ඒ මොහොතේ මුදල් ලැබෙන නිසා මුදල් ලාච්චුවට මුදල් එකතු වෙනවා. ඒක නිසා අත්පිට විකුණුම් කියන්නේ මුදල් ලැබීමේ වැදගත් මාර්ගයක් වෙනවා. අනිත් තුන්වෙනි එක ණය ගැටියන්ගෙන් මුදල් ලැබීම. ණය ගැටිය කියන්නේ අපිට මුදල් දෙන්න තියෙන අය. දැන් ඉස්සරම කිව්වනේ කබල්ට බාණ්ඩ ණයට වික්කා. බාණ්ඩ ණයට වික්කාම මුදල් පොතට බලපෑමක් උනේ නෑනේ. මුදල් ලාච්චුවට මුදල් ආවේ නෑ. ව්‍යාපාරයෙන් බාණ්ඩ ගියා කමල් කියලා පුද්ගලයෙක්ගෙන් එන්න තියෙනවා. එතකොට ගිණුම් දෙක මොකද්ද? ණයට විකුණුම සහ කමල්. මුදල් ලාච්චුවට බලපෑමක් උනේ නෑ. ඊට පස්සේ දවසක කමල් අපිට මුදල් ගෙවනවා. අන්න එදාට මුදල් ලාච්චුවට මුදල් ලැබෙන නිසා ඒක සටහන් කරනවා. ඒ එදාට ලැබෙන දවසට. හරි ණයගෙන් තියෙන මුදල් ලැබුණාම ඒක අපේ මුදල් ලැබීමක් වෙනවා. තව එකක්. මුදල් ණයට ගැනීම. මුදල් ණයට ගත්තාම ව්‍යාපාරයට මුදල් ලාච්චුවට මුදල් එනවනේ. මුදල් ලාච්චුවට මුදල් ලැබෙනවා. බැංකුවකින් ණය මුදලක් ලබා ගත්තා. මුදල් ලාච්චුවට මුදල් ආවා. අන්න එතනදී අපිට ණයට මුදල් ගත්ත නිසා මුදල් ලැබීමක් වශයෙන් අපි සටහන් කරනවා. අමතර ආදායම්. මොනවද අමතර ආදායම් කියන්නේ? ව්‍යාපාරයකට ව්‍යාපාරී කටයුතු වලට පරිබාහිරව අපිට ලැබෙන ආදායම් මුදල් ලාච්චුවට කොමිසම් ලද පොලි එතකොට ගෙවත්තේ භෝග විකිණීමෙන් මුදල් දාගන්න මුදල් ආජීවය කරන ව්‍යාපාරය. එතකොට තව වෙනත් මොනවා හරි මාර්ගින් උපේන ආදායම් මාර්ග ගෙවල් කුලී ලැබී අපි අපේ ගියා කුලියට දීලා අපිට මාසිකව ගෙවල් කුලී ලැබෙනවා. ගෙවල් කුලී ලැබී අනික මුදල් අමතර ආදායම්. පැහැදිලිද? එහෙමනම් මුදල් ලැබීම තුල ප්‍රධාන කොටස් පහක් මම කිව්වා. එකක් තමයි අයිතිකරුගේ ප්‍රාර්ථනය, අනික අත්පිට විකුණුම්, ණයගෙන් තියෙන මුදල් ලැබීම, මුදල් ණයට ගැනීම, අමතර ආදායම්. ඔන්නේ කොටස් වලින් තමයි මුදල් පොතකට මුදල් ලැබෙන මාර්ග. හරි. බලමු මුදල් ගෙවීම මොනවද කියලා. මුදල් ලැබීම් මාර්ග සීමිත වුණාට
මුදල් ගෙවීම් මාර්ග ගොඩක් තියෙනවා. හරිද? ලැබීම් මාර්ග සීමිතයි, ගෙවීම් මාර්ග ගොඩක් තියෙනවා. එකක් තමයි අත්පිට ගැනීම. අත්පිට භාණ්ඩ ගත්තාම මුදල් ලාච්චි මුදල් පිට වෙනවා. ණය හිමියන්ට ගෙවීම. අපිට ණයට බඩු දාපු මිනිස්සුන්ට අය මුදල් ගෙවන්න ඕනේ. මුදල් පොතෙන් ගෙවීමක් වෙනවා. මාසික වියදම්. අපි අනිවාර්යෙන් මාසිකට වියදම් තියෙනවා. කඩකුලී ගෙවන්න වෙනවා, රක්ෂණ ගාස්තු ගෙවන්න වෙනවා, විදුලිය ගෙවන්න ඕනේ, සේක වැටුප් ගෙවන්න ඕනේ. මෙන්න මේ ආදී වශයෙන් අපි ගෙවිය යුතු මාසික වියදම් කීපයක් තියෙනවා. මේ මාසික වියදම් අපි අනිවාර්යෙන් මුදල් පොතේ ගෙවීම් වශයෙන් සටහන් කළ යුතුයි. වත්කම් මිලදී ගැනීම. වත්කම් අපි මිලදී ගන්න. ස්ථාර වත්කම් මිලදී ගන්න. අපි ව්‍යාපාරේ පටන් ගත්ත ලොකු ප්‍රාතිනික දවලා අපි ලී බඩුනේ, පරිගණක යන්ත්‍රය අපිට ඒ ආදී වශයෙන් වත්කම් අවශ්‍යයි. ඒක මිලදී ගන්නකොට, අත්පිට මිලදී ගන්නකොට අපි එතකොට මුදල් ගෙවීම වශයෙන් හන් කරන්න ඕනේ. ගැනිලි. ප්‍රථම ගැනිලි කියලා කියන්නේ අයිතිකරු, ව්‍යාපාරයේ හිමිකරු තමන්ගේ පෞද්ගලික ප්‍රයෝජනයට ව්‍යාපාරයෙන් ගෙනියන මුදල්. ගැනිලි කියලා කියන්නේ අයිතිකරු තමන්ගේ පෞද්ගලික ප්‍රයෝජනයට ව්‍යාපාරයෙන් ගෙනියන මුදල්. ගැනුම් නෙමෙයි, ගැනිලි. අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජනයට ගෙන යන මුදල්. හරි? අපි ඒවට කියනවා ගැනිලි කියලා. ඒවත් අපේ මුදල් පොතෙන් පිට වෙනවා. අපි හිතමු ව්‍යාපාරිකේ අද ගෙනියනවා තමන්ගේ දරුවන්ගේ අමතර පන්ති සඳහා මුදල්. එතකොට මුදල් ලාච්චියෙන් අරන් ගියා. එයා අරන් ගියේක පෞද්ගලික අවශ්‍යතාවක් මත. අපි ඒකට කියනවා ගැනිලි කියලා. ඒ හැර තව තියෙනවා වෙනත් වියදම්. වෙනත් වියදම් කියන්නේ මොනවද? මේ කොටස් එහෙකට යොදා ගන්නට බැරි අනිකුත් පරිත්‍යාග. අපේ ව්‍යාපාරයට එනවා කවුරු හරි පුද්ගලයෙක් අපෙන් ආධාරයක් ඉල්ලගෙන. ඒ ආධාරي මුදල් අපි දෙන්නේ ව්‍යාපාරී ලාච්චි. එතකොට ඒක ගැනුම්වත් නැහිමියටත් මාසික වියදමක්වත් වත්කම් දී ගැනීමක්වත් නෙවෙයි. ඒක අපේ වෙනත් වියදම් පරිත්‍යාගය. ගෙදර ඉච්චෙත් නෑ, ගැඩි දෙහිවත් නෙවෙයි. තව ආධාරي ළඟින මිනිස්සු. ඒවත් කියවන්නේ ව්‍යාපාරී මුදල්. පැහැදිලිද? එතකොට මෙන්න මෙතනදී අපෙන් මම තේරුම් කරලා දුන්නා පුතාට මුදල් ලැබීම කියලා දුන්නා. මුදල් ගෙවන දේවල් ටික මම කිව්වා. අත්පිට ගැනුම් සඳහා ණය හිමියන්ට මාසික වියදම්, වත්කම් මිලදී ගැනීම, ගැනිලි සහ වෙනත් වියදම්. ගෙවීම් මාර්ග නම් වැඩි. මොකද ගොඩක් හේතු ඉදිරිය නිසා. එතකොට මතක තියාගන්න මුදල් පොතක පැති දෙකයි, මුදල් ලැබීම සහ මුදල් ගෙවීම. මෙන්න මේ කොටස් දෙකම අපි මුදල් පොතේ සටහන් කරනවා. එතකොට මුදල් ලැබීම ගත්තොත් මම කලිනුත් කිව්වා මුදල් ලැබීම සම්බන්ධයෙන් අපිට තියෙන මූලාශ්‍ර ලේඛනය ලදු පද කියලා. මූලාශ්‍ර ලේඛනය ලදු පද. මුදල් ගෙවීම වවුචරය. මේ කොටස් දෙකත් අපිට වැදගත් වෙනවා ගෙනුම් කටයුතු කරගෙන යාමේ. පැහැදිලි? එතකොට මුදල් පොතක පැති දෙකයි
හරහා බැර හරපත් සටහන් කරන්නේ මොකද්ද? මුදල් ලැබී. ලැබී මාර්ගයට මම කිව්වා. අනික තමයි මුදල් ගෙවීම. ගෙවීම කියන්නේ බැරපැත්ත. ගෙවීම සම්බන්ධයෙන් අදාළ කරුණුත් මම කිව්වා. ලැබීම් පිළිබඳ අපිට තියෙන නීත්‍යානුකූල ලේඛනය තමයි ලද පත්‍ර. ගෙවීම් සම්බන්ධ අපිට ලේඛනය තමයි ගෙවීම වවුචරය. පැහැදිලි? හරි. ඔය ටික දැන් පුතාලාට තේරුම් ගන්න ඇති. ඊළඟ තමයි මුදල් පොතක තියෙනා වූ ද්විත්ව කාර්ය. මුදල් පොතක තියෙන ද්විත්ව කාර්ය. ද්විත්ව කියන්නේ දෙකයි. මුදල් පොතක දකින්න පුළුවන් කාර්යයන් දෙකයි. ඒත මුදල් ලැබීම සහ මුදල් ගෙවීම. හරිද? එතකොට ලැබීම ගෙවීම අරගත්තට පස්සේ අපිට තියෙනවා කාර්යයන් දෙකක් තමයි මූලික සටහන් පොතක සටහන් කිරීම අනික තමයි ලෙජර් ගිණුම් ගත කිරීමේ කාර්යය. හරිද? මුදල් පොතක පැති දෙකක් කියලා මම කිව්වා. ලැබීම් හර ගෙවීම් බැල එක සටහන් කරගෙන එනකොට ඒ සටහන් තුළ අපිට මතුවෙන කාර්යයන් දෙකක් තියෙනවා. එකක් තමයි මූලික සටහන් පොතක සටහන් කිරීමේ කාර්යය. අනික තමයි ලෙජර් ගිණුම් ගත කිරීමේ කාර්යය. මෙන්න මේ කාර්යයන් දෙක තමයි පුතා මුදල් පොතකින් අපි බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් මම අනිත් දවසේ කියලා දෙන්නම් මුදල් පොතක ගනුදෙනු එහෙම නැත්නම් මුදල් ගනුදෙනු සටහන් කිරීමේ ක්‍රමවේදය කොයි ආකාරද සිදු කරන්නේ අපි කියලා. හරිද? මේක බොහොම සරලයි, බොහොම පහසුයි. මොකද මෙතනින් තමයි අපිට ඊළඟ කොටසට යන්න සිද්ධ වෙන්නේ. ව්‍යාපාර මුදල් පුතාල කීපයක් තියෙනවා. එතකොට අපිට ඊළඟ කොටස් ටිකට යන්න ඉතාමත් පහසුයි. මේ අපි තනිතීර මුදල් පොත කොයි ආකාරයකද සටහන් කරන්නේ කියලා පැහැදිලි කරගත්තට පස්සේ. පැහැදිලි? එහෙනම් මම ඊළඟ පාඩම අන්න දෙන්නම්.